අපි අද අවුරුද්දට පොල් කේක් එකක් හදන්නයි යන්නේ. සමහර අය මේ කේක් එකට බිබික්කම් කියලාත් කියනවා. මේ තියෙන්නේ අපේ කේක් එක හදාගන්න ඕනේ දේවල් ටික. දැන් අපි එහෙනම් අපේ පොල් කේක් එක හදන්න පටන් ගමු. මේකෙදි ඉස්සෙල්ලාම පැණි ටික ලිපේ තියලා ටිකක් රත් කරගන්න ඕනේ. මෙතනදී පැණි ටික ඔක්කොම දාගන්නේ නැතුව පැණි පොඩ්ඩක් ඉතුරු කරගන්න. ඒ මොකද එතකොට අපිට කේක් එක හදලා ඉවර වුණාට පස්සේ මේ ඉතුරු කරගත්ත පැණි ටික උඩින් ගා ගන්න පුළුවන්. මම නම් අද මේ කේක් එකට අරන් තියෙන්නේ කිතුල් පැණි. කිතුල් පැණි වෙනුවට ඔයාලට පොල් පැණි, සීනි, හකුරු එහෙමත් අරගන්න පුළුවන්. පැණි ටික රත් වෙගෙන එනකොට අපි කොටාගත්ත කරදමුංගු කරාබු නැටි ටිකයි ලුණු ටිකයි දාලා හොඳට කලවම් කරගන්න. ඊළඟට පොල් ටික දාලා කලවම් කරගන්න. දැන් අපි මේ පැණි පොල් එක ටිකක් තෙත ගතිය තියෙද්දි ලිපෙන් බා ගන්න ඕනේ. පැණි පොල් ටික හොඳටම වේලිලා ගියොත් එහෙම අපේ කේක් එකක් ටිකක් වේලිලා යනවා. ඊළඟට බිත්තර ටිකත් හොඳට බීට් කරගන්න. දැන් අපේ පිටි ටිකයි බේකින් පවුඩර් ටිකයි එකට දාලා හොඳට මික්ස් කරගන්න ඕනේ. ඔයාලගේ පිටි එකේ පොඩි කැට වගේ තියනවා නම් එහෙම පිටි ටික හොඳට හලලා අරගන්න. පොල් පැණි ටික හොඳට නිමුණට පස්සේ බීට් කරගත්ත බිත්තර ටික ඒකට දාලා කලවම් කරගන්න. පොල් පැණි ටික රස්නේ තියෙද්දි නම් බිත්තර ටික දාගන්න එපා. එහෙම වුණොත් එහෙම බිත්තර ටික පොඩ්ඩක් කැටි වෙන්න බලනවා. දැන් මේකට පිටි ටිකක් දාලා කලවම් කරගන්න. අපි පිටි ටික දාගත්තට පස්සේ කේක් එකේ පොල් පැණි වල පාට ටිකක් අඩු වෙනවා. ඔයාලට මේ කේක් එක හොඳටම තද පාටට ඕනේ නම් එහෙම පොල් පැණි ටික හදද්දි සීනි ටිකක් කර කරලා හොඳට පොල් පැණි ටික තද පාටටම හදාගන්න. ඊළඟට කජුයි, රටඉඳි, වියලි මිදි, වැනිලා ටිකයි දාගන්න. දැන් මේ ටික ඔක්කොම හොඳට මික්ස් කරගන්න. අපි දැන් මේ කේක් එක සෙල්සියස් අංශක 180ක උෂ්ණත්වයක විනාඩි 45ක් විතර බේක් කරගන්න ඕනේ. බේක් වෙලා ඉවර වුණාම කේක් එක oven එකෙන් එළියට අරගෙන කේක් එකේ රස්නේ තියෙද්දිම ඉතුරු පැණි ටික මේ විදිහට උඩින් ගා ගන්න. එතකොට කේක් එකේ රසත් වැඩි වෙලා කේක් එකට හොඳ තෙත ගතියකුත් එනවා. ඔයාලට මතක ඇතිනේ මම දැනට ටික දවසකට කලින් කිරිබත් එකක් හැදුවා. අපි අනිත් දවසේ හදමු මුං කිරිබත් ටිකක්. අනිත් දවසේ මුං කිරිබත් වීඩියෝ එකත් එක්ක ඔයාලව හම් වෙනකන් මගේ channel එක subscribe කරලා bell icon එකත් press කරන්න අමතක කරන්න එපා.